හොඳයි. වැඩම වැඩහිඳ වදාරන ගෞරවනීය පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික සත්පුරුෂ පින්වතුනි, පින්වතියනි, මේ සියලු දෙනාම එක්කහු වෙලා දැන් බලාගෙන ඉන්නේ, සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට පින්වතුනි මේ අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුකමක් කරන්නට. පානදුර සුපර් පැෂන් ආයතනයේ අධිපතිතුමා වන ජනක පීරිස් මහතාගේ හා නිරාශා පෙරේරා මැතිණියගේ ප්‍රධාන අනුග්‍රහයෙන් උරදින සියලු සේවක සේවිකාවන්ටත් සෙත් පැතීමේ අරමුණෙන් තමයි මේ විදිහේ පින්කමක් සංවිධානය කරන්නේ. සමාජ සත්කාරමය ක්‍රියාවක් සිදු කිරීමේ ඉමහත් ආශාවකින් යුතුවද මේ ධර්ම දේශනාමය පින්කම සංවිධානය කරනවා. පානදුර සුපර් පැෂන් ආයතනයේ නම පින්නතුනි අද ඉතිහාසගත වෙන දවසක්. ඔබතුමා මෙච්චර කාලයක් ව්‍යාපාර ක්ෂේත්‍රයේ බැබලෙන්න ඇති. මෙච්චර කාලයක් ව්‍යාපාර ක්ෂේත්‍රයේ දිදුලන්න ඇති. නමුත් මේ වගේ මහා විශිෂ්ට කටයුත්තක් සිද්ධ කරන ජීවිතේ පළවෙනි වතාව වෙන්න ඇති. බණ කියවලා ඇති ඕන තරම්. පින් අතේ වැඩ ඕන තරම් කරවලා ඇති. පානදුර නගරය පිරී තිරී යන්න මිනිස්සුන්ට බණ අහන්න දෙනවා කියන්නේ. මේවා හරි විශිෂ්ට පින්කම්. මනුස්සයෙක් විදිහට ජීවිතේ ඉපදුනහම සිද්ධ කරගන්න පුළුවන් හරි වටිනාකමක් තියෙන මහා ශ්‍රේෂ්ඨ කටයුත්තක් අද මේ පානදුර නගර මැද්දේ සිද්ධ කරන්නේ. මෙතුමා මට ආරාධනාව කරන දවසෙත් කිව්වා මේ වෙනදා මියුසිකල් ෂෝ එකක් ගහනවා කියවනේ. මේ පාර ගැහුවට කමක් නෑ. නමුත් හරි වටිනවා. ඒ සංගීත සංදර්ශනයක් බලන්න එනවට වඩා සංගීත සංදර්ශනයකට කොහෙන්ද මෙච්චර තෙරපුමක්, සංගීත සංදර්ශනයට කොහෙන්ද මෙච්චර උද්‍යෝගයක්, සංගීත සංදර්ශනයකට කොහෙන්ද මෙච්චර උවමනාව, මේ උවමනාව මොකේටද, මේ උද්‍යෝගය මොකේටද, මේ තෙරපුමේ අවසාන අරමුණ ප්‍රතිඵලය තමයි පින්නතුනේ අපහසුවෙන් හරි මිනිස්සු එක්ක අහුවෙන්නේ බණ අහන්න. අමාරුවෙන් හරි මිනිස්සු එන්නේ මොකේටද පින්නතුනේ? බණ අහන්න. ඒ නිසා මම ප්‍රාර්ථනා කරනවා අද මේ පින්නතුන් අහන බණ පදයක් ගානේ පානදුර සුපර් පැෂන් ආයතනයේ අධිපතිතුමා ඇතුළු පවුලේ සියලු දෙනාට එම සෙනෙහබර බිරිඳට දරුවන්ට නිරෝගී සම්පත් ලැබේවා. ව්‍යාපාර ලෝකේ ජය ගන්න සියලු දෙනාගේ සාධුකාර මැද්දේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඔබතුමාට ඇප වෙන්න කැප වෙන්න සමාජ සත්කාර වෙනුවෙන් කටයුතු කරන්න දසදහස් ගාණක් මිනිස්සුන්ගේ දුක සැප හොයලා බලන්න අවශ්‍ය යෝධ බලය යෝධ ශක්තිය මේ පින්කමේ ආනුභාවයෙන් ලැබේවා. සාදු සාදු කියලා පතන්න. පින්වතුනි, ධර්ම දේශනාවට ප්‍රථම මං උද්ධෘත කරන්න යෙදුණු ගාථා ධර්මය තමයි. මං පින්නතුනේ මේ ගාථාවෙන් ඕන තරම් බණ කියලා දෙනවා. නමුත් මට සිහිපත් වෙච්ච කල්පනා වෙච්ච කාරණයක් තමයි මේ විදිහේ ධර්ම දේශනාමය පින්කමක් සංවිධානය කරන්න, ඔය විදිහට ව්‍යාපාර ක්ෂේත්‍රයේ කටයුතු කරන්න තියෙන්න ඕන පින්නතුනේ ලොකු අවබෝධයක් මොකක් සම්බන්ධවද? මනුස්සයෙක් වුණහම ජීවිතේ මැරිලා යන්න කලින් තේරුම් ගන්න ඕන කරන කරුණු කාරණා කීපයක් තියෙනවා. දැන් පින්නතුනේ මම මේ කියනවා මේවා අද ඉඳන් අහන්නත් ඕන, මේ විදිහට හෙට ඉඳන් හැසිරෙන්නත් ඕන. එහෙම නැත්තම් නිකන් මේකේ බල් බල් බලන් ඇවිල්ලා ගියාට තේරුමක් නෑ නේ. දැන් හෙට ඉඳන් අරමුණක් තියෙන්න. මනුස්සයෙක් වෙලා ඉපදුනහම ජීවිතේ තියෙන්න ඕන හොඳ නරක තේරුම් ගන්න හොඳ දක්ෂ පක්ෂකමක් තියෙන්න ඕන. හොඳ නරක තේරුම් ගන්නටත් පව් පින් තේරුම් ගන්නටත් කළ යුත්ත නොකළ යුත්ත මොකද්ද කියලා තේරුම් ගන්නටත් කිව යුත්ත නොකිය යුත්ත මොකද්ද කියලා තේරුම් ගන්නටත් මිනිස්සුන්ට තියෙන්න ඕන මේ බුදුවරු උගන්වන්නේ අසේවනාච බාලාන පුරුදු වෙන්න. ඇසුරු කරන්න ඕන කවුද නැද්ද කියන එක පුරුදු වෙලා තියෙන්න ඕන. මේ අපේ ජනක පීරිස් මැතිතුමාට මේ වගේ කටයුත්තක් කරන්න හම්බෙන්නේ නෑ. සත්පුරුෂයෝ අසත්පුරුෂයෝ තේරුම් ගන්න බැරි වුණා නම් කිසි කෙනෙකුට අනාගතයක් ඉදිරියක් දකින්න ලැබෙන්නේ නෑ. සත්පුරුෂයෝ කවුද? පව්කාරයෝ කවුද? ඇසුරු කරන්න ඕන කවුද? නොකළ යුත්තේ කවුද? පූජාච පූජනීයානම් පිදිය යුත්තෝ කවුද නොපිදිය යුත්තෝ කවුද කියන එක තේරුම් ගන්නට බැරි නම් මම දැන් මේ ගෙදරින් එනකොටත් මෙතුමාට කිව්වා දැන් මට මේ දවස්වල හරියට නොයෙක් අසත්පුරුෂෝ විවිධ චෝදනා නගනවා. මිනිස්සුන්ට බුද්ධියක් තියෙන්න ඕන. මෙතුමා කියනවා ඔව් ඔහොම තමයි හාමුදුරුවනේ. ඒ අවබෝධයක් තියෙන්න ඕන මොකේටද? පව්කාරකම් නැති වෙන්න නම්, පින්කාරකම් ඉස්මතු වෙන්න නම් මිනිස්සුන්ට හොඳ නරක තේරුම් ගන්න හැකියාවක් තියෙන්න ඕන. දැන් ඔය හොඳ නරක තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. මෙව්ව ඔය බල්ලොන්ට කිව්වට තේරෙනවද? සත්තුන්ට හොඳ නරක තේරෙන්නේ නෑ. පින්නතුන්ට ලැබිලා තියෙනවා ජීවිතේ ස්වර්ණමය අවස්ථාවක්. පින්නතුනේ හොඳ නරක තේරුම් ගන්නට. දැන් ඔය මෙහෙම කියනකොට මතක් වෙන්නේ නැද්ද මේ මොනාද හොඳ මොනාද නරක? කුසල් අකුසල් තේරුම් ගන්න පුළුවන් අර බුදුරු උගන්වන්නේ. අර සබ්බ පාපස්සා කරණ. බුදුරු උගන්වනවා සියලු පව් නොකළ යුතුය. සියලු පව් නොකර ඉන්න පුළුවන් ආත්මයක් කියන්න බලන්න. මනුෂ්‍යාත්ම භාවය. මොකද්ද ඒ වමට දකුණට හැරෙන්න කියන්නේ? සියලු පව් නොකර ඉන්න පුළුවන් උත්තරීතර ආත්ම භාවයක් තමයි පින්නතුනි මනුෂ්‍යාත්ම භාවය. එනිසා මතක තියාගන්න මේ පාන දුරෙන් අද අධිෂ්ඨාන කරන්න තුරන්ගේ සරණින් පන්සිල් අරගෙන සිල්වතුන් බවට පත් වෙලා ඉන්නේ. ඒ හින්දා ප්‍රාර්ථනාවක් කරන්න අද ඉඳන් එක අකුසලයක්වත් සිද්ධ කරන්නේ නෑ. අධිෂ්ඨාන කරන්න.. එක වචනකින්වත් පැහැදිලිද මං කියන එක? එක වචනකින්වත් පින්වතුනි මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. සංසාරේ කවදනම් ආයේ මිනිස් වෙලා උපදින්නද? මේක වැරදි කියලා ඉගෙන ගන්න පුළුවන් එකම ආත්ම භාවය තමයි මනුෂ්‍යාත්ම භාවය. හෙට ඉඳන් පිළිපදින්න. වචනකින්වත් කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා. කිසි කෙනෙක්ගේවත් හිතක් රිදෙනවා නම් පින්වතුනි රවණ්ඩ ඔරවණ්ඩවත් එපා. ඇයි දැන් මේ පව් පිරෙන්න තියෙන එකම ලොකුම ආත්ම භාවයක් තමයි මිනිසත් භවය. බුදුවරු උගන්වනවා සියලුම මේ සියලු මේ මහා විශිෂ්ට දේශනාවක්. සියලු පව් නොකළ යුතුය. එහෙනම් මිනිස් වෙලා ඉපදුනාම පුරුදු වෙන්න ඕනේ සියලු පව් නොකර ඉන්න. දැන් ඔය සියලු පව් නොකර ඉන්න කියනකොට ඔය ඇත්තන්ට හරි වැදගත් කාරණයක් තමයි පින්වතුනි ඔය කට වචනය පරිස්සම් කරගන්න එක. දැන් ඔය ඉස්සර වාගේ සත්තු මරණ ඒවා අඩුයි. එතකොට එහෙම ඉතින් ලොකුවට පව් කෙරෙන්නේ නෑ. මිනිස්සු හරියට පුරුදු වෙලා ඉන්නවා. අනෙකා පීඩාවට පත් කරලා අකුසල් කරගන්න. අනෙකා අපහසුතාවයට පත් කරලා අකුසල් කරගන්න. හොඳට කටයි වචනයයි පරිස්සම් කරගන්න. උදාහරණයක් විදිහට ඔය මම හැමදාම මේවා කියනවා පින්වතුනි. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. පුළුවන් ද නොකිය ඉන්න? දැන් මම මේක කියනකොට මේ අපේ තරුණ මහත්තුරු ඔය පාරවල් ගානේ අම්මලා තාත්තලා දහස් ගාණක් සෙනග ඉන්නවා. කොහොමත් 10,000 15,000ක්වත් ඇතිනේ. වැඩි මිසක් අඩු නෑ. හැම කෙනාම හිතන්න හාමුදුරුවනේ හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝවත් කියලා කතා කරන්නේ නෑ. මුළු සමාජෙම පින්වතුන් දුෂ්චරිතෙන් වළකින්න ඕන. මුළු ලෝකයක් සුචරිතේ හැසිරෙන්න ඕන. මම කිව්වේ ඔය එක වචනයයි. ඔය වචනේ පරිස්සම් කරගන්න එකේ වටිනාකම අදාළ වෙන්නේ බෞද්ධයන්ට විතරද? මේක ජාති භේදයක් නෑ. මේකට ආගම් භේදයක් නෑ. පුරුදු වෙන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. ඊළඟට පුරුදු වෙන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට ඔය ගෙවල් දොරවල් වල තියෙන ලොකු ප්‍රශ්නයක් නේ පින්නතුනේ. මිනිස්සු හරියට සහ පුදුම විදිහට මේ හරියට කුණුහරුප කියනවා මිනිස්සු. දැන් මේ අම්මලා තාත්තලා ඉඳගෙන කල්පනා කරන්න ඕන එකක් තියෙනවා. මොකද්ද? මම මේ වෙනකොට කුණුහරුප කීයක් විතර කියලා තියෙනවද? කොහොමත් දෙකට වැඩියෙන් කියලා තියෙනවනේ. කොහොමත් තුන හතරක්වත් කියලා ඇති ඔය ජීවිතේ මේ වෙනකොට. මොන තුන හතරද කුණුහරුප පගෝදි ගණන් පලලා ඇති. මනුස්සයෙක් වුණාම හුරු වෙන්න ඕන මොකද්ද? දැන් ඇත්තටම කියන්න පින්නතුන ඔය කුණුහරුපෙන් බැනලා තියෙන්නේ කාටද? අපි සම්මත් ජාතියකට අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? පින්නතුනි මේ ඇඟිල්ලක් උළු අස්සක හැප්පුණත් මිනිස්සු කුණුහරුප කියන්නේ. හොඳට පුරුදු වෙන්න. මේ වචනයක් පිට වෙන වාරයක් වාරයක් පාසා අය මේ නිකන් ගෙදර ඉන්න ගමන් ඔය බුදියාගෙන ඉන්නකොට කුණුහරුප කියනවද?. එහෙම කියවනවා නම් ඒවා ලෙඩ, ඒවට වෙනම බෙහෙත් ගන්න ඕන. මේ වචන පිට වෙන්නේ කවුරු හරි වෙනුවෙන්. ඒ පිට වෙන වචනයක් ගානේ මොනවාද ඇති වෙන්නේ? නිකන් පාරේ යනකොට තෝ තෝ කිය කියා යනවද? නෑ. නිකන් ඉඳගෙන ඉන්න කුණුහරුප කියනවද? නෑ. මේ දෙකම අර බුදුවරු උගන්වන්නේ වාචාය සංවරෝ සාධු. වචනේ සංවරකම තියෙන්න ඕනේ. ඔය දෙක පිට වෙන වාරයක් ගානේ ඇති වෙන්නේ වෛරයක්. ඔය වචන දෙක පිට වෙන වාරයක් ගානේ ඇති වෙන්නේ තරහව, ක්‍රෝධය. ඒකේ අවසාන ප්‍රතිඵලය මොකද්ද? දැන් අර මෙහෙ ටවුන් එකේ චණ්ඩි ඉන්නවද? මෙහෙ නැතුව ඇති ඔය සමහර ටවුන් වල ඉන්නවා. බස් එකෙන් රුපියල් 150ක් ගන්නවා 200ක්. ඔය වගේ ඒවා තමයි කරන්නේ. එතකොට ඔය ගහ බැන ගන්න ඒවා, ඔය ඔට්ටු තට්ටු වෙන ඒවා. එහෙම මේ හරියට ආවොත් එහෙම පින්නතුනේ බත් එකක් කාලා වතුර එකක් බීපුවම විස්මෘතාව හැදෙනවා. එච්චරවත් පණක් නෑ. ඔය සියලුම විදිහේ ද්වේෂය පතුරන පින්නතුන්ට කියන්නේ ඒවා හරි භයානකයි. මම මේක කියලාම ඉන්නම්, මට ආය පානදුරේ බණවලට කියන එක්කුත් නෑ. මොකක් හරි ක්‍රමයකින් බලහත්කාරකමක් ද්වේෂයක් පිට වෙනවා නම් පිට වෙන සොරයක් ගානේ වෛරයක් ඇති වෙනවා. දන්නවද ඒ වෛරය කොහොමද පිරිමහන්නේ කියලා? අර මතකද ඊයේ පෙරේද අර පොඩි එකා කපලා මැරුවා. අවුරුදු 5යි. කවුද කැපුවේ? අම්මා. පින්නතුනේ පිහියේ හැටියට ඒක අර මේ අතුල්ලලා කපන්න බෑ. බෙල්ලක් කැපිය හැකිද එහෙම? රාත්තල් 30 40 කව බරක් අතට එන්න ඕන මොකේට? ඔය සමහරු කියනවා නේද තොපි මරාගෙන මැරෙනවා කියලා. ඔව් ලේසි නෑ කිව්වා කියලා. පේනවද මරාගෙන මරණ හැටි? පුතා මරලා අම්මා මැරුණා. වෛරයේ කෙලවර. මිනිස්සු කියනවා නේද ඔය කියන්නේ නැද්ද තොපි කනවා කියලා? මං දැකලා තියෙනවා බස් වල සමහර රියදුරු මහත්තුරු එහෙම දොස් පරොස් කියනවා නෙමෙයි හොඳේ. බස් වලට එක්ක සෙනඟ ගන්න බැරි වෙලා වෙන බස් එකක් ගත්තාම පින්වතුනි ටිකට් තුනක් ඇති. පිටිපස්සේ අල්ලනවනේ ග්ලාස් එක කුඩු වෙලා යන්න. රුපියල් 300කට විතර. වෛරය පිට කරන හැටි. මොකටද මිනිස්සු මේ හැල්මේ දුවන්නේ? හැම වෙලේම පිච්චි පිච්චි ඉන්නේ ඇයි? හැම වෙලේම අනෙක දිහා වෛරෙන් කාට හරි වැරදිච්ච ගමන් මිනිස්සු මොකද කරන්නේ? මිනිස්සුන්ගේ හිත්වල තියෙන කැතකම එළියට එනවා. මිනිස්සු පුළුවන් තරම් නිමෙන්න ඕන පින්නතුනි. මිනිස්සු පුළුවන් තරම් සංසුන් වෙන්න ඕනේ. මිනිස්සුන්ට හොඳ ඉවසීමක් තියෙන්න ඕනේ. මේ කරුණු කාරණා නැති වුණොත් අත්වෙන ප්‍රතිඵලය මං ඊළඟට කියන්නම්. අර දැක්කද බදුල්ලේ ටවුන් එකේ පහුගිය දවස්වල අර අයියයි මල්ලි එක දිගට කපා ගත්තා. වෛද්‍යවරු කියනවා මේ හරි කරදරයක් මේ දෙන්න. ඇයි ඒ? දෙන්න දෙමාරුවට කපා ගන්නවලු පින්නතුනේ. මට මතක නෑ මේ පැත්තෙමද අර ඉස්පිරිතාලේ ඉන්නකොට අත කපාගෙන ආවේ බද්ද කෙරුවට පස්සේ. අත කපලා බද්ද කෙරුවා. ඉස්පිරිතාලෙට ගිහිල්ලා අත කපාගෙන ආවා. මේ සමාජෙ එච්චරට කුරිරුයි. මැදවච්චි සුමානයක් ඇති. පුතා අම්මට පොරවෙන් කෙටුවා. දකින්න ඇති මං හිතන්නේ. මොනවාද මේ පිට වෙන්නේ? පින්නතුනේ මේ සංසාරේ අරගෙන එන වෛරය. මං යෝජනා කරන්නේ ඒකයි. මැරෙන්න කලින් වෛරය නවත්තන්න. මේකේ පිරිමහන්න දෙයක් නෑ. එදිරිවාදිකම් පිරිමහන්න දෙයක් නෑ. වෛරක්කාරකම් පිරිමහන්න දෙයක් නෑ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය කුසලස්ස උපසම්පදා, කුසල් විතරක් කරගෙන මැරෙන්න පින්නතුනේ. සංසාරේ කවදනම් අපි ආයෙ මිනිස් වෙලා උපදීද? සංසාරේ කවද මේ වගේ ධර්මාසනයක් ඉදිරියේ ජීවමාන මගේ තථාගතයන් වහන්සේ ඉදිරියේ වැඩ ඉන්නා සේ මහා සංඝ රත්නය ඉදිරියේ ඉඳගෙන කවදනම් පින්නතුනි පන්සිල් අරගෙන බණ අහන්නද? සංසාරේ තිරිසන් වෙලා උපදී කිසි කෙනෙකුට කොලොප්පන් කරන්න එපා. සමහරු ඉන්නව නේද ඔය අර මන්ද මානසික පින්නතුන් ඉන්නේ. මානසික ආබාධ තියෙන අපේ පින්නතුන් ඉන්නවනේ සංසාරය අකුසල්. කවදාවත් පින්නතුනේ ඒ ඇත්තෝ අවතක්සේරු කරන්න එපා. කවදාවත් කෙනෙකුට ඇඟිල්ල දික් කරලා ඔය ඒ අනෙකාගේ අපිරිසුදුකම නිසා අපි බොහෝ දුරට අනෙකාව හැල්ලු කරනවා පින්නතුනේ. කිසි කෙනෙක් පහත් කරලා කතා කරන්න එපා. මෙහෙම කතා නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මේවා පුරුදු කරන්න. මේවා පුරුදු නොකරොත් බල්ලෝ බලල්ලු වෙලා උපදී. මාන්නක්කාරකම් තියාගන්න එපා. අපේ රස්සාව, අපේ තත්ත්වය, අපේ තරාතිරම වෙනතුනේ ඒවා අපි ගාව තියාගන්න. ඒ මත කිසිදු මනුස්සයෙක් ඇති නැති පරතරය මත හෝ කිසිදු භේදයක් මත අපහසුතාවයට නම් අධිෂ්ඨාන කරන්නද? මගේ කටින් හාමුදුරුවනේ හෙට ඉඳන් කිසි මනුස්සයෙක් ලැජ්ජාවට පත් කරන්නේ. බුදුරු උගන්වන්නේ. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංචි. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා. පුරුදු වෙන්න. කිසි කෙනෙකුට වෛර කරන්න එපා. කිසිවෙක් කිසිවෙකුට නිന്ദා නොකරේවා. අපි දන්නවා පින්නතුනේ ගෙවල් වල අනන්තවත් කුණුහරුපෙන් බැන ගන්න නැද්ද ගෙවල් වල? පානදුරේ පැත්තේ කොහොමද දන්නේ නැහැ, මං කියන්නේ අනිත් පැතිවල ස්වභාවය. ඇති හැටි කුණුහරුපෙන් බයිනවා. කවුද බයින්නේ? දැන් මේ වෙනකොට මේ අම්මලා වේසි කියලා කී ගමනක් විතර බැනුම් අහලා තියෙනවා. කවුද බයින්නේ? සෙනෙහබර කසාද ස්වාමියා. පව් නැද්ද? පින්නතුනේ මිනිස් වෙලා ඉපදුනාම ඒවා නොකර ඉන්න ඕනේ. අපි ඕන තරම් දන්නවා. මේවා ඉතින් අහලා හෙට ඉඳන් මේ විදිහට නොකර ඉන්න ඕනේ. පින්නතුනේ දරුවෝ ඉස්සරහ අම්මට අමු කුණු හරපෙන් බයිනවා. බයින්නේ නැද්ද එහෙම? බයිනවා. මොන පිරිමිකමද? දැන් මේ හිටගෙන බණ අහලා තාත්තලා කල්පනා කරන්න ඕන ඉඳගෙන ඉන්න උදවිය මොකද්ද? ඔහොම්ම හදවතට පොඩි තට්ටුවක් දාන්න. දාලා හදවතින් නිවාඩුව අහන්න මම මගේ බිරිඳට කී පාරක් කුණු හරපෙන් බැනලා තියෙනවද මගේ ළමයි ඉස්සර? ඇයි එහෙම බයින්නේ? පෞරුෂයක් නෑ. ඇයි එහෙම බයින්නේ? පිරිමිකමක් නෑ. ඇයි එහෙම බයින්නේ? පිරිමියෙක් වුණහම. දැන් මෙව්වා තාත්තලාට කියලා වැඩක් නෑ, මං තරුණයන්ට කියනවා ඒ හින්දා. වේලිච්ච ඉරුටු නමන්න බෑ, කැඩෙනවනේ. අමුවා නැමිය හැකි. තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. මේ තරුණ කාලේ තියෙන්නේ බොහොම ටික දවසයි. මේ කාලය තුල හොඳ පෞරුෂයක් හදාගන්න. තාත්තලා දැන් හදාගන්න බලන්න. හොඳ අභිමානයක් හදාගන්න. මොකද්ද තරුණයෙකුට තියෙන්න ඕන පෞරුෂයයි අභිමානයයි. පින්නතුනේ තරුණයන්ගේ පෞරුෂය රැකෙන්නේ අර හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න. මනුස්සයන්ගේ ක්වොලිටි එක තීරණය කරන්නේ කොහොමද? බුදුහාමුදුරුවෝ කොහොමද ක්වොලිටි එක තීරණය කරේ? අර කියනවා නේද? නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. මිනිස්සුන්ගේ ක්වොලිටි එක හරියට මැන්නේ බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ දේශනා කරන මිනිස්සු කියන කරන එකෙන් තමයි මිනිස්සුන්ගේ පෞරුෂය, ක්වොලිටි එක, නම්බුව, ගෞරවය, පෞරුෂය හැම එකක්ම පේන්නේ. ඔය සමහර ගෙවල් තියෙනව නේද? පින්නතුනි මං මෙහෙම කිව්වට පානදුරේ පැත්තේ එහෙම නැති වෙන්න පුළුවන් හොඳේ. කට ඇරියොත් කී පාරක් තාතෝ කියලාද කතා කරන්නේ? මේ ගෙවල් වල වැඩිපුරම කතා කරන්නේ තාතෝ කියලා. ඒක තරුණයන්ට තරම් උචිත නෑ. තරුණයෙක් වුණාම තියෙන්න ඕනේ. අර ඉවසීම ඇති වෙන්නේ පෞරුෂය තිබ්බොත් විතරයි. ඉවසන්න පෞරුෂයක් තියෙන්න ඕනේ. තව කාරණයක් තියෙනවා, මම මේකත් කියලාම ඉන්නම්. ඔය මේ පානදුරේ පැත්තේ කුඩු අයිස් තියෙනවද නෑ? නෑ සහතිකව නැතුව ඇති මං හිතන්නේ. ඇත්තටම දන්නේ නැති හින්දා අහන්නේ. බොහෝ පැතිවල ගංජා තියෙනවා. ඔය කුඩු අයිස් මේ පොඩි පැටව් මේ පෙති කාට් තියෙන කොල්ලොන්ගේ සාක්කු වල පෞරුෂයක් නෑනේ. මේ පොඩි කොල්ලෝ බීඩි ගොඩවල් බොන්නේ. ඒ මොනවාද ඒකට කියන්නේ, පෙති බොනව නෙමෙයි පෙති ගහනවා කියලානේ කියන්නේ. පෙති බීලා පෙති ගහලා මේ පොඩි කොල්ලෝ මට හරි දුකයි. පින්නතුනි බීඩි ගොඩවල් උරනවා. පෞරුෂයක් තියෙන ජාතියක් කොහොමද හදන්නේ? පෞරුෂයක් තියෙන ශ්‍රී ලාංකිකය කොහොමද බිහි කරන්නේ? තරුණ මහත්තුරුන්ට මං එකටම කරන යෝජනාව තමයි ඔය බාල වැඩ කරන්න එපා. ඔය නොකළ යුතු නොගැලපෙන දේවල් කරන්න එපා. ඒ වගේන් අපේ තරුණකම අපේ පෞරුෂය හීන වෙනවා. ඒ නිසා එකටම පුරුදු වෙන්න. ඔය සමහර තරුණයෝ ඉන්නවා දැන් ඔය අයිස් ගහන කොල්ලෝ කියන්නේ මේ නැතුව බෑලු. මේවත් එක්ක ඇති වෙලා තියෙන මේ හොරකම පානදුරේ තරුණයන්ට මං යෝජනාවක් කරනවා. එක්කහු වෙන්න. පින්නතුනි මං මෙව්වා කියනවා කියලා මට තර්ජන ගර්ජන එමටයි. ඒවා ඉතින් නොකිය බෑ. ඔය විවිධ විදිහට විවිධ අපලාද නගනවා මේවා නවත්තන්න. නමුත් පින්නතුනේ නිවන් දකින්න නම් මේ ප්‍රජාව හදන්න ඕනේ. පින්නතුනේ මේ සමථය විදර්ශනාව වඩන්න නම් මේ තරුණ මහත්තුරු මේ මඩුවට ගෙන්න ගන්න ඕනේ. මේ ව්‍යායාමේ ප්‍රතිඵල තමා පින්නතුනේ මේ දවසින් දවස පේන්නේ. මේ ව්‍යායාමේ ප්‍රතිඵල තමයි දස දහස් ගානින් මේ අහන්න එන්නේ. තරුණ මහත්තුරු එක්කහු වෙන්නේ. පානදුරේට මං කරන යෝජනාව තමයි තරුණයෝ සේරම එකතු වෙන්න. තරුණ සංවිධාන එකතු වෙන්න. මේ නගරය පුරාවට මේ කුඩු විකුණන ඒවා අයින් කරලා දාන්න. හෙට ඉඳන් තඩි ගහන්න කියනවා නෙමෙයි හොඳේ මේ විකුණන මිනිස්සුන්ට. මත්පෙති ජාවාරම සිද්ධ කරන අයවලුන් පින්නතුනේ අපිට වෙඩි තියන්නත් පුළුවන් මේ යන විදිහට. ඇයි? කොල්ලො කෝල් දීලා පොරොන්දු වෙනවා. හාමුදුරුවනේ පින්නතුනේ මේ විකුණපු තරුණයෝ කියනවා නැවැත්තුවා හාමුදුරුවනේ කරන්නේ නෑලු. ඒ වචන ඇහෙනකොටත් පින්නතුනේ මේ ධර්මයේ ආශ්චර්යය, සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය අවුරුදු දහස් ගාණක් ඉස්සරහට යයි. ඒ නිසා මේ මත්ද්‍රව්‍ය ජාරාව නවත්තලා දාන්න ඕනේ. ජාවාරම කරන පින්නතුන්ට මං යෝජනා කරන්නේ, ජාවාරම කරන ඒ මහත්තුරුන්ට මං කියන්නේ ඕක නවත්තන්න. කොහොමද දෙයියනේ මේ අවුරුදු 15 16 නේ රුපියල් 20 30,000ට පඩියට කඩවල් වල වැඩ කරන කොල්ලොන්ට අයිස් පැකට් විකුණන්නේ. මේ පාරේ සපත්තු මහන මිනිස්සුන්ට කුඩු පැකට් විකුණන්නේ. මම මේක අමුවටම කියලා දාන්නේ පින්නතුනි, වෙන මේක සරලව කියන්න ක්‍රමයක් නෑ. ඔය වැඩේ නවත්තන්න. මේ සේරම එක්කහු වෙන්න. දවසින් දවස අම්මලා තාත්තලා පුදුම විදිහට දුක් විඳිනවා. දෙමව්පියෝ කතා කරලා කියනවා, හාමුදුරුවනේ මේ උදෙත් කොල්ලා නැගිට්ටලු. ටික වෙලාවක් යනකොට කොල්ලා එන්න කලින් පෙන්වලු රුපියල් 1500 තියෙන තැන. පළවෙනි පාර අහනවලු 1000ක් නැද්ද කියලා. කවුද අහන්නේ? පුතා. දෙවෙනි පාර අහන්න අම්මා ඉඩ තියන්නේ නෑලු. ඇයි? හාමුදුරුවනේ දෙවෙනි පාර අහනකොට ඉඩ තිබ්බා නම් හැන්දෑවට උයන්න මුට්ටියක් නෑ කිව්වා. මට කියපුවා පින්නතුනේ මේ පොළොවේ ගහනවලු. තුන්වෙනි පාර අහනකොට ඉඩ තිබ්බා නම් ළඟට ගිහිල්ලා කටට කරලා හයියෙන් කුණු හරපෙන් බයිනවලු. ඒ අම්මා අඬ අඬා කියනවා හාමුදුරුවනේ කොල්ලා ගියපු ගමන් ගෙදරින්. සමහර තාත්තලත් එහෙමයි. අම්මා ඉක්මනට යනවලු මොකේටද? ඔය කොහේ හරි වැඩකට යනවලු. වෙන කිසි දෙයකට නෙමෙයි අම්මා වැඩට යන්නේ. මොනා කරන්නද? පුතාට කුඩු ගහන්න සල්ලි හොයන්න. ඒක නැත්තම් මේක මෙහෙම ඛේදවාචකයක්. මැදවච්චි අම්මා මැරුවේ බොණ්ඩ යන්න එපා කිව්වා කියලා පොරවෙන් කොටලා. මේක නැති වෙනවා. මේක නවත්තන්න. මේ පොඩි කොල්ලෝ මේකෙන් බේරගන්න පානදුරේට මම කරන යෝජනාව එකතු වෙන්න. ධර්මයට අනුව හැසිරෙන්න. කිසි කෙනෙකුට අල්ප නිත්තකින්වත් හානි කරන්නේ නැතුව මේක හරි මෛත්‍රී සහගතව නවත්තලා දාන්න. මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ජාති ආගම් භේදකින් තොරව හොඳ නිරෝගී සම්පන්න වෙන්න ඕනේ. හොඳ සෞඛ්‍ය සම්පන්න වෙන්න ඕනේ. හොඳ ව්‍යවසායකයෝ වෙන්න ඕනේ. හොඳට හම්බ කරන්න ඕනේ. එතකොට දියුණු වෙන්නේ අපේ රට පින්නතුනේ. අර බුදුරු උගන්වන්නේ. බුදුහාමුදුරුවෝ මංගල සූත්‍රය දේශනා කරේ ලෝක සත්වයාටමයි. විනයෝච සුසික්ඛිතෝ. තරුණයන්ට හොඳ විනයක් තියෙන්න ඕනේ.. ඔය දැන් මෙහෙ මියුසිකල් ෂෝ එකක් එහෙම ගියපුවාම ගහ ගන්න නැද්ද එහෙම? ඇදලා අරිනවනේ හෙල්මට් පාරවල් වලින්. කවුද? කොල්ලෝ. තරුණ මහත්තුරු. තරුණයන්ට පෞරුෂයක් නෑ. මොකේටද? හොඳ ඉවසීමේ ශක්තියක් තියෙන්න ඕනේ. මට ඉතින් අදත් ෂුවර් ඔය තඩි ගහ ගන්නවා කොහේ හරි දැන් යනකොටයි. පෑගුණොත් කුණුහරුපෙන් බයිනවා. පින්වතුනි, පෞරුෂයක් තියෙන තරුණයෙක් එහෙම වෙලා බෑ. තරුණයාට හොඳ අභිමානයක් පෞරුෂයක් ගොඩනැගෙනවා. ජීවිතේ අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. මේ ලෝකේ ආදරයට කරන්න බැරි දෙයක් නෑ. අර මතකද අර නන්දි විශාල ජාතකේ? පළවෙනි දවසේ හරකා ඇද්දේ නෑනේ. දෙවෙනි දවසේ අපූරුවට ඇද්දා. ඒ නිසා තරුණය වුණාම හරි කාරුණිකකම තියෙන්න ඕන. තරුණ මහත්තුරු හරි අපරීක්ෂාකාරී. වෙනතුන ඔය අපරීක්ෂිත කාරකේ හොඳ කතාවක් තියෙනවා. අර අලුත කසාද බැඳපු ජෝඩුවක් ඉන්නවා. වැට අයිනේ ඉන්නව මුගටි පැටියෙක්. මුගටි පැටියා හම්බෙනවා. හම්බුණාට පස්සේ දැන් අර සමහර ඔය මම මේක කියනවට අපේ අම්මලා කැමති නැති වෙයි. ස්වාමියා බල්ලෙකුටවත් ආදරණය කරනවට බිරිඳ කැමති නෑනේ. ඒක අර ඒකට බජාර් භාෂාවෙන් මොකද්ද කියන්නේ? ඒකට ජෙල කියලා නේ කියන්නේ. පොඩි ජෙලක් මේ පානදුරේ අම්මලාගේ එහෙම නැතුව ඇති. නමුත් ඔය බොහෝ තැන්වල ඕක තියෙනවා. එදා ඔය ජෙල ගැහුවා අර මුගටි පැටිය හදනකොට ඒ බිරිඳට කැමැත්තෙන් නෙමෙයි හැදුවේ. ඔය කස මේ පැත්තේ වල නැන්දම්ම ලේලි ගස්ඨනේ තියෙනවද නෑ? මං කියන්නේ කස නැතුව ඇති සමහර විට. නැත්තන්ගේ රියැක්ෂන් හැටියට පින්වතුනේ වෙන කොහෙවත් නැති ගානට පානදුරේ තියෙනවා වගේ. ඔව්. හේතුව මුලින්ම අකමැති වෙච්ච දෙයක් තියෙනවා නම් මොකද වෙන්නේ? ඔය අම්මලාගේ වෛරය ඒකනේ. අර නුරුස්නා ගතිය මුලින්ම ආවොත් මොකද වෙන්නේ? වෙන්නතුනේ මේ බුදුන් වැඳ වැඳ ඉන්නවා. මෙව්ව මට මේ ලේලිලා කියපු කතන්දර. වැඳ වැඳ ඉන්නකොට දවසක් ලේලි බැලුවලු අපූර්වට කුයිලෙනවලු බත් එක රොස් වෙනවා. නැන්දම්ම අත් දෙක පල්ලෙහාට දාලා නහය උස්සලා බැලුවලු. අර අමුතු විදිහට ඔය රොස් වෙච්ච දෙන් වාගේ කියලා හිටියලු. දැන් මේක මේ සජීවී යන හින්දා අනිවාර්යෙන් ඒ කට්ටිය බලනවා හොඳේ. මට ඒ ලේලි කිව්වෙත් මේක බනට කියන්න කියලාම. ඒකයි කියන්නේ. රොස් වෙච්ච දෙන් කියලා ඉන්නවා. බලන්නකෝ තියෙන කැතකම නැගිටලා ගිහින්. මොකද වෙන්නේ අර ඕෆ් කෙරුවා නම්. ලේලිත් බලාගෙන. බත් බෙදන්න යනකන් ඉඳලා නැන්දම්ම මොකුත් දන්නේ නැති ගානට කියනවලු බත් එකට. ඇයි ඒ? අර ගෙදර සේරම බඩගින්නේ ඉන්න වෙලාවට කෑම නැති වුණාම ඇයි අර පුතා වැඩ ඇරිලා නාලා ආපු ගමන් කණ්ඩ තියෙන්න ඕනේ. නැන්දම්මා මොකද කරේ? පුතයි ලේලි අවුලන්න කිව්වේ නෑ බත් එක රොස් වෙලා තියෙන්න කියලා. එහෙම්ම සද්ද නැතුව හිටියා. පුතා ආපු ගමන් බත් බෙදන්න පටන් ගන්නවා. එතකොට කියනවලු බත් එක අද රොස් වෙලා වාගේ කියලා. ඔය ඔහොම තමයි හිතවල තියෙන්නේ ඔව්. මේ හිත යට තියෙන්නේ. අපි ඒ හින්දා අර දන් විත්තියක්වත් නැති ගානට අරුන්ද මොකද කරන්නේ ඊළඟට? අපූර්වට පුතාට ඇහෙන්න අර රාස් රාස් ගාලා සූරනවලු මොකද්ද? හට්ටිය. පින්නතුනි මෙව්වා චිත්‍රපටි වාගේ මැවිලා පේනවා. ජීවිතේ බලාගෙන ඉන්නේ අපි අකමැති පුද්ගලයාට වරදිනකම්.. ජීවිතේ බලාගෙන ඉන්නේ. අපේ තරහකාරයා, අපේ වෛරක්කාරයා තුලින් මොකක් හරි අතපසු වීමක් වෙනකන් මොකේටද? පලිගන්න, වෛරය පිට කරන්න. තරහකාරයාටත් වෛර කරන්න එපා. පලි ගන්න එක නවත්තන්න. අර මුගටියා එන්න එන්න ලොකු වෙනවා. හරි හීලයි. ඔය ඇත්තෝ අහලත් තියෙනවා මේ ඔය කතන්දරවලට කියන්නේ. ඊට පස්සේ පොඩි එකෙක් එහෙම හම්බෙනවා අර ජෝඩුවට. පින්නතුනි දරුවා වතුර බේසම ගාව තියලා ගියාට පස්සේ අර නයෙක් එනවා බේසමෙන් වතුර බොන්න. බිරිඳ ගිහිල්ලා හිටියේ වතුර ගේන්න. අරගෙන කියවන්න අපරක්ෂිත කාරකේ සංස්කෘතයේ හොඳ පොතක්. මුගටිය හිතන්නේ මොකද්ද? නයා එන්නේ මේ පොඩි එකාට දෂ්ට කරන්න. මුගටියා පොඩි එකාට ආදරේ පොඩි කාලේ ඉඳන් ගෙදරනේ පැනපු ගමන් නයාගේ බෙල්ල හපනවා, කපලා දානවා. හරි වීර ක්‍රියාවක් කරා වාගේ මුගටියා මොකද කරන්නේ? කටේ ලේ පෙරාගෙන යනවා කාන්තාව ඉස්සරහට. කාන්තාව මොකද්ද හිතන්නේ? මුගටියා මගේ දරුවා කාලා. හැම වෙලේම බලන කෝණය මත තමයි තීරණය, තක්සේරුව, නිගමනය අනුත්සාහකව ඇති වෙනවා. මොකද්ද? ඔය සමහර අම්මලා ඉන්නේ. මං මේ අම්මලාටම කියනවා නෙමෙයි හොඳ, ඔය වෙන දේවල් මං මේ කියන්නේ. ඔය හිතේ අංකොන් තිබ්බහම පොඩ්ඩ බැරි වෙන්න බෑනේ. සමහර විට තව ඒක හරියට දැනගෙනත් නෑ. හේතු කාරණා මොකෝවත් දන්නේ නෑ. පින්නතුනි කියවන්න ගත්තාම ඉවරයක් නෑනේ. මේවා අපිට කියන්නේ දරුවෝ. ඒ අම්මලාගේ හැටි මං මේ දරුවන්ට කියන්නේ. ඒ අම්මලා හැම මොහොතෙම බලන්නේ තමන්ගේ සමීපතමයන් රැකගන්න. පැහැදිලිද? අම්මලා හැම වෙලේම බලන්නේ මොකද්ද? තමන්ගේකම, තමන්ගේ ගොඩ, තමන්ගේ ස්වාමියා. ඒකනේ සමහරක් බිරින්දෑවරු කරන කියන දේවල් පියවරුන්ට, තාත්තලාට, ස්වාමි පුරුෂවරුන්ට හරියන්නේ නැත්තේ ඇයි? අම්මලා 100%ක් ආරක්ෂාකාරී වෙන්න බලනවා අම්මලා වැඩ කරන්නේ. නේ ලෝකෙ පෙරලෙන්න එනවා වාගේනේ සූදානම තියෙනවා. තරුණ මහත්වරුන්ට දෙමව්පියෝ පෙන්වන්න බැරි ඇයි? නේ දැන් ඔය සමහරක් ගෑනු ළමයි එහෙම කියනවනේ තාම මට ගෙදර යන්න දෙන්නේ නැහැ කියලා. සමහර කොල්ලෝ කියනවා මට දැන් අවුරුදු 18යි. ලොකු වයසක් කියලා හිතන්නේ. මට තාම යන්න දෙන්නේ නෑලු යාළුවොත් එක්ක ට්‍රිප් එක. දෙමව්පියෝ හොඳටම දන්නවා ළමයි අපි ගාව ඉන්නේ අවුරුදු 18 20 වෙනකන් විතරයි. ඒ ඇත්තෝ දන්නවා ඒ කාලේ විතරකම් විතරයි රකින්න පුළුවන්. ඒ හින්දා ඒ කාලේ වෙනකන් රකින්න. මේක තරුණ මහත්තුරු තේරුම් ගන්නට. මේක තේරුම් ගන්න බැරි වුණාම මේ වෛරය ඇති වෙනවා. අර කළ හොඳ පස්සෙන් පන්නනවා කියන්නේ ඔව්වට තමයි. දැන් අර මැදවච්චි අම්මා කොල්ලට බොණ්ඩ යන්න එපා කිව්වේ තරහටද? ඒක කොල්ලා දැක්කේ කොහොමද? දැන් ඔය රෑ 10ට 11ට මේ පැති වල කොල්ලෝ තරුණ මහත්තුරු ගෙවල් වලට එනකොට බොහෝ පැති වල 10යි 11යි 12යි ඔය තැන් තැන් වල ගිහිල්ලා එක එකවා කෙලලා තමයි එන්නේ. කෙලලා කියන්නේ ඔය විවිධ මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා බොහෝ දෙනෙක් පොඩි පිරිසක් එහෙම නෑ. එහෙම එනවට දෙමව්පියෝ කැමති නෑනේ. ඒක තරුණයන්ට පේන්නේ ඒක හරි හතුරුකමක් විදිහට. ඒක තරුණයන්ට පේන්නේ ලොකු වැරැද්දක් විදිහට. ස්වාමි පුරුෂයන්ගෙත් එහෙමයි. මේ කට්ටිය එකට ඉඳගෙන බත් කනවා බලන්න වැඩිපුරම කැමති කවුද? අම්මලා. අම්මලා කැමති නෑ කවදාවත් පින්නතුනි උයපු බත් එක 11ට 12ට ගන්න. අම්මලා කැමති නෑ කවදාවත් තුන් දෙනා තුන් තැනක බත් කන්න. ඒ නිසා. මේ ගෙවල් වල ඉන්න පිරිස් හරි සුපරීක්ෂාකාරී වෙන්න. අනෙකාගේ හැඟීම් හොඳට තේරුම් ගන්න. එහෙම තේරුම් නොගත්තොත් වෙන්නේ අර මුගටිය කටේ ලේ පෙරාගෙන කාන්තාව ඉස්සරහට ආව. කාන්තාව මොකද කරේ? අර උකුලේ තිබ්බ වතුර කලේ මුගටියාගේ ඇඟට අතෑරලා මුගටියා මරලා දැම්මා. නමුත් ටිකක් දුර ගියාට පස්සේ තමයි තේරෙන්නේ මොකද්ද? ඇත්තටම මුගටියා කරලා තියෙන්නේ යහපත. බොහෝ දෙනෙකුට කරපු හොඳ තේරෙන්නේ පස්සේ. අර මිනිස්සු මැරුණහම අඬන්නේ ඇයි? මැරුණහම තමා මිනිස්සුන්ට වටිනාකම ඇති වෙන්නේ. ඔය නැති වුණාම තමයි අගය දැනෙන්නේ. සමහරක් දේවල් අපිත් එක්ක ඉන්නකන් අර නේ අර කියන්නේ රයස ළඟදි මා ළඟ සිටි යසවතිය කටුකවල් යහන සැරසූ පතිවතිය මේ සුරා සොඬ සැමි වලපේ ඉන්නකන් අගයක් නෑ. සමහර දරුවෝ ඉන්නවා. මම මේ තරුණ මහත්තුරුන්ගෙන් මේක අහන්නේ. ඔය ජීවිතේට මේ වෙනකොට තාත්තට කී පාරක් කියලා තියෙනවද ආදරේ කියලා? මම මේ දරුවන්ගෙන් අහන්නේ. අර මැරුණහම දැකලා තියෙනවද කරන කෝලම්? පින්නතුනි මිනිය කයි කියලා හිතෙනවා වෙලාවකට. අපි ඉතින් මළගෙවල් වල යනකොට ඕන තරම් දකිනවනේ. මං ඒ කියන විදිහටම කියන්නද? පෙට්ටි අරන් යනවා දැකලා අහනවා යනවද කියලා. මේ අපි දාලා යනවද කියලා අහනවා. එහෙම කියනකොටම ආපහු තියන්න ඕන අරන් ගිහිල්ලා සාලේ මැද්දේ. කැමතිද? ඔතලා තියන්න ඕන බුදියන ඇඳ උඩින්. ඔය බොරුවට වෙන්නතුනේ. ලෝකෙට පේන්න ඉන්නකම් ඒ ආදරය දක්වලා නෑ. මං කියන්නේ බිරිඳ ස්වාමියාට ආදරය කරන්න ජීවත් වෙලා ඉන්නකොට සමහරු ඉන්නවා අම්මගේ තාත්තගේ ඇඟෙන්වත් අල්ලන්නේ නෑ. ළඟට නර්ස්ලා තුන්දෙනෙක් විතර දාලා ඉන්නවා. මොකේද? බලා ගන්න. ඒ හින්දා ඔය අම්මා තාත්තා හොඳට බලා ගන්න. මම මේ දරුවෝ ඉන්න දෙමව්පියෝ ඉන්න දරුවන්ට කියන්නේ තරුණ මහත්තුරුන්ට මං කරන යෝජනාව තමයි හරි විමසිලිමත් වෙන්න, හරි පරීක්ෂාකාරී වෙන්න. විමසිල්ල නැති වුණාම පරීක්ෂාකාරීකම නැති වුණාම ඔය ඇස් පේන්නේ නැති මිනිස්සු වගේ වැඩ කරන්න එපා. ඔය පේනව නේද ඔය මත්ද්‍රව්‍ය භාවිතා කරන තරුණයන්ගේ ඇඟපතවල් වලට වෙලා තියෙන දේ. මේ කෝටු කෑලි වාගේ බත් ටිකක් මේ කොල්ලොන්ට කන්න බෑ. නාන්නේ නෑ. හරි අපිරිසිදුයි. මම මේ තරුණ මහත්තුරුන්ගෙන් අහන්නේ මේ අවුරුදු ගණන් වැඩ කරනවා මේ බ්‍රේස්ලට් එකක් ගනින්කෝ අතේ දාන්න. එව්වනේ. අවුරුදු 26යි 27යි කන්නේ ගෙවල් වලින්. ලැජ්ජා නෑනේ. කොල්ලෙක් වුණාම එහෙම බෑ. කොල්ලෙකුට හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. කොල්ලෙකුට තියෙන්න ඕන හොඳ ඒ හොඳ ජවයක්, හොඳ අභිමානයක් තියෙන්න ඕන පවුලක් නගා සිටුවන්න. දැන් මෙහෙම කියනකොට ගියයි හාමුදුරුවනේ සමහර කොල්ලෝ ඉන්නවා පින්නතුනේ මේ අඳින්න රෙද්දක්වත් ගන්න නෑනේ. ඒ හින්දා මං යෝජනා කරන්නේ ඔය ගෙවල් වලින්ම කන එක නවත්තන්න ඕනේ. මං මේ දියණිවරුන්ට කියන්නේ ඒ ගෙවල් වලින්ම නඩත්තු වෙන එක දැන් මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ ඔව්ව කරන්න සල්ලි නෑනේ කියලා. මේ උදේ 10 11 වෙනකම් බුදියනවා. පාන්දර 4 5 වෙනකම් ඇහැරලා ඉන්නවා. මේ පුදුම මුස්පේන්තුකමක් නේ තියෙන්නේ මේ සමහර තරුණයන්. රෙද්ද පෙරෙද්ද හෝද ගන්න නෑනේ.. ඔළුව තියෙන කොට උරේ හෝදගන්නේ. තරුණයෝ වුණාම එහෙම හරියනවද? ඒ කරලා අවුරුදු 25 තියෙනකොට කියනවා ඉතින් මේ අර අපේ සංස්කෘතියෙත් පොඩි අවුලක් තියෙනවා. අර මේ අම්මලාගේ තියෙන වැරදි. අම්මලා කියනවා දැන් අපිට බෑ මේ කසාදයක් බඳින්න වෙයිලු. කසාද බඳින්න මොකටද එතකොට? අර ගෙවල් වල වැඩ කරන්න. අම්මලා කියන්නේ එහෙමනේ. දැන් මටත් බෑ ඉක්මනට බඳින්නලු. මේ කසාද බඳින්නේ බත් තම්බන්න රෙදි හෝදන්න ගෙවල් අතුපතු ගන්නද? එව්වට වෙනුව සර්වන් කෙනෙක් ගන්න. මේ වහල්කම් කරන්න නෙමෙයි. මේ ප්‍රජාව බිහි වෙන්න ඕනේ. අනෙකට ගරු කරන්න, අනෙකගේ ආත්ම ගෞරවය රකින්න, අනෙකට ආදරය කරන්න. තමන්ගේ වැඩ තමන්ට කරගන්න පුළුවන් මට්ටමේ ශක්තියක් තරුණයන්ට තියෙන්න ඕනේ. එහෙම වුණාම තමයි පින්වතුනි අර මම කියපු පෞරුෂය, මම කියපු අභිමානය ඒ තරුණ මහත්තුරුන්ගේ රැකෙන්නේ. ඒ නිසා ජාති ආගම් භේදයකින් තොරව සියලු දෙනාම ඔය මත්ද්‍රව්‍ය ව්‍යසනය නවත්තන්න මුල් වෙන්න. රොතු බුරුතු පිටින් තරුණයෝ එක්ක අහුවෙලා අම්මට තාත්තටවත් තාතෝ කියලා කියන්න එපා. අය මහ ගෙවල් වල බත් කන එක නවතිනවා පෙන්නතුනේ ඒක කසාදයකින් සමහර විට. නෑගම් යන එක නවතිනවා. ඕන් දැන් මතක් වෙන්නේ නැති අපේ පවුල් ආයේ කියලා. සම්බන්ධකම් ඉවරයි. මුදිතාව තියෙන්න ඕනේ. සහෝදරයෝ තරම් පින්නතුනි හොඳ මිනිස්සුත් ඉන්නවා. කැමතිම නෑනේ හරියනවට. අදින්න පුළුවන් නම් කකුලෙන්. ඉතින් ඕවා කරන්න එපා. ජීවිතේ පුරුදු වෙන්න පින්නතුනි අනෙකට හරියනවා දිහා බලලා සතුටු වෙන්න. ජීවිතේ පුරුදු වෙන්න අනෙකගේ දරුවා විභාගයේ සමත් වෙනකොට ආශිර්වාද කරන්න. ඔය සමහර පවුල් තියෙනවා මෙව්වා කියනකොට බණ කියන්න වෙලාවක් නෑ පින්නතුනි. නමුත් ඉතින් නොකියත් බෑ. මේ අපි හිතමුකෝ දැන් අයියාගේ ළමයා උසස් පෙළ හොඳට පාස් කියලා. මල්ලිගේ හාමිනේට ඉන්න බෑ අයියේ. යව්වේ මෙතෙක් කල් ගුරුවරු දෙන්නෙක් ගාවට නම් ටියුෂන්. පහුවදා සිට තමන්ගේ දුව යවනවා ගුරු තුන් දෙනෙක් ගාවටවත් මොකටද? අර අරට වඩා ගන්න ඕනේ. සමහර අම්මලා හරියට ප්‍රතිඵල බොරු කරලා කියනවා. ළමයා ෆේල්. ලැජ්ජ හේ බැරි හින්දා කියනවා C3ක්වත් තියෙනවා කියලා කියන්න කියලා. පින්නතුනි මගේ අතටම අහු වෙච්ච තියෙනවා එහෙම. එහෙම මේ ඔය ලෙඩ තියාගන්න එපා. ලෝකෙට පේන්න විභාග පාස් වෙන්න ඕන. සමහර අම්මලා තියෙනවා මේ පොඩි උන් ඉන්නවා අවුරුදු 3යි 4යි. පින්නතුනි දෙමළ පන්ති යවනවා. පොඩි එකා දන්නෙත් නෑ දෙමළ කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා. දෙමළ පන්ති යවනවා. පුරුදු වෙන්න. එකටම හදන්න. සත්පුරුෂයෝ අසත්පුරුෂයෝ අඳුරගන්න දරුවෙක්. ඔච්චරයි මනුස්සයෙක් හදනකොට කරන්න ඕනේ. අය වරදින්නේ. කුඩු ගහන්න පුරුදු වෙච්ච එක කොල්ලෙක්වත් නෑ හිතිලා තනියම කුඩු පැකට් එකක් අරගෙන ගහපු. කවුද ඉන්නේ? එතන යාළුවෙක් ඉන්නවා. නැති වෙච්ච වෙනසිච්ච හැම තරුණයෙක් පිටිපස්සෙම ඇසුරේ ගැටලුවක් තියෙනවා පින්නතුනේ. ඉතින් ඇයි මේ බුදුරජාණන් වහන්සේ මුළු තුන් ලෝකයටම ගැටලුවක් වෙලා තිබ්බ මොනාද මංගල කාරණා කියලා දෙයියෝ ගිහිල්ලා බුදුහාමුදුරුවන්ගෙන් අහනකොට? බුදුහාමුදුරුවෝ මොකද්ද ඉස්සරළම කිව්වේ? අසේවනාච බාලානං, බාලයෝ නම් ඇසුරු කරන්න එපාලු. අසත්පුරුෂයෝ ඇසුරු කරන්න එපාලු. පුරුදු වෙන්න. බාලයෝ අසත්පුරුෂයෝ ඇසුරු කරන එක නවත්තන්න. සත්පුරුෂයෝ කල්‍යාණ මිත්‍රයෝ විතරක් ඇසුරු කරන්න. එහෙම වුණොත් මේ ගමන හරි පැහැදිලි වෙයි. දැන් අපේ ජනක පීරිස් මහත්තයාට ඔබතුමා කවදාවත් හිතුවද මේ කත්නෝරුවේ හාමුදුරුවෝ ගෙනල්ලා බණක් කියන්න ඕන කියලා? මේවා පින්නතුනේ මේ අහම්බම නෙමෙයි. මං ඉතින් ඔය කාලේ බස් එකේ කොච්චරනේ ඔය පාරේ දකුණේ යනවා එනවද යාළුවන්ගේ පන්සල් වල. මං කවදාවත් හිතුවද මේ මෙතන තියෙන මේක ඉස්සරහ මට බණක් කියන්න වෙයි කියලා? නෑ. මේ සංසාරේ කොහේ හරි අංකොන් තියෙනවා මේවට. කොහේ හරි බැඳීම් තියෙනවා. නේ එතුමා නේ ආරාධනා කරන්න ගියපු දවසේ ඔය ඉතින් නැත්තන් නිකවරටියටම යන වෙයිනේ. ගියෙම මොකේටද? නේ කොහොම හරි ගෙන්න ගන්නවා. මොකද්ද? එතුමා හරි ආදරේ හාමුදුරුවන්ට. නේ දැන් මට එනකොට කියනවා කමක් නෑ නේ කිව්වට. මේ මේ කවුරු හරි බොඩිගාඩ්ලා දෙන්නෙක්වත් ගන්න මං ඒ ගැන බලන්නලු. ශාසනය ගැන තියෙන හැඟීම. ඒ රකින්න හදන්නේ කත්නෝරුවේ සිරිධම්මද? නෑ. ධර්මයේ දියුණුව, සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය. පින්නතුනි මට ඒක කියනකොට තමයි අනේක පිඩුසිටුතුමාලා මතක් වුණේ. දැන් මේ මම මේකත් කියලා ඉන්නවා. දැන් මොකටද මේ පොකුණු හදලා මල් දාලා මේ ලස්සනට සරසලා තියෙන්නේ? පින්නතුනි මේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ. මේ බණ කියන්න හදන්නේ. අනේ පිඩු සිටුතුමා. පින්නතුනි මේ ශාක්‍ය වංශයනේ. සක්විති රජ කෙනෙක් වෙන්න හිටපු උත්තමයෙක්. පින්නතුනි මේ බුද්ධ ශ්‍රාවකයෝ. එතකොට අනාථපිණ්ඩික කොහොමද ඉඩම ගත්තේ? ජේතකෙන් ගිහිල්ලා ඉඩම ඉල්ලනවනේ. පින්කම් කරනකොට පින්නතුනේ මේ ඔව් මට එදා ආරාධනා කරනකොටත් කිව්වනේ මට මේක ලොකුවට කරන්න ඕන කියලා. එනකොට කියනවා ස්පීකර් 36ක්ම දැම්මලු. 36ක්ද? මොකටද? පැත්තටම බණ අහන්න දෙන්න. එහෙම පින්නතුනේ ඔය අනාථපිණ්ඩික සිටුතුමා ගිහිල්ලා ඉඩම ඉල්ලනකොට ජේත කියනවනේ ඔහොම 2.50ට ඉඩම් දෙන්නේ නෑ කියලා. අනේ පිටු සිටුතුමාට යකා නගිනවා. මොකද කරන්නේ? කැමති ගානක් කියපන් දෙන්නම් කියනවා. කියනවා මේ මුළු භූමිය පුරාම රන් කහවණු වැපුරුවොත් දෙන. දෙපාරක් හිතුවේ නෑ පින්නතුනේ. කරත්ත පිටින් ගෙනලා රන් කහවණු වැපුරුවා. කවුරු වෙනුවෙන්ද? තථාගතයන් වහන්සේ වැඩිම කාලයක් වස්වසූ ජේතවනාරාමය හදන්න. අනාථපිණ්ඩික සිටුතුමා. දැන් මේ අම්මලා තාත්තලා එකේ හාමුදුරුවෝ අපිට ඔච්චර හරියක් කරන්න සල්ලි නෑ. මං කියන්නේ නෑ මේ ඔහොම කරන්න කියලා. මිනිසත් භවයේ ලබලා තියෙන්නේ ඇයි? මොකක් කරන්නද? අනේ පිටු සිටුතුමා සෝවාන් වෙන්න ඒ යන ගමන මාර්ගඵල ලබන්න. ඒ දක්වා සංසාරේ කොච්චර දීලා ඇද්ද? බුදුහාමුදුරුවෝ වෙනුවෙන් මල් ගහක් හිටවන්න. කවදා හරි ජේතවනාරාමයක් හදන්න හම්බෙයි. බුදුහාමුදුරුවෝ වෙනුවෙන් පැන් ටික පූජා කරන්න. කවදා හරි සම්බුද්ධ ශාසනය වෙනුවෙන්. ලොකු වැඩක් කරන්න හම්බෙයි. පින්නතුනේ අපේ උතුරු පැත්තේ ඔය යාපනයේ මඩකලපුව පැත්තේ ඉස්කෝල තියෙනවා. පින්නතුනේ බොණ්ඩ වතුර ටිකක් නෑ. ගිය අවුරුද්දට ගිය අවුරුද්දේ මං පින්නතුනේ අවුරුද්දකට සැරයක් ඔය ඉස්කෝලයක් තෝරාගෙන මොනා හරි ගිහින් දෙනවා. මං ගිය අවුරුද්දේ දුන්නේ වැල්වැටිතුරේට. ප්‍රභාකරන්ගේ ගමට ඉස්කෝලෙට යාපනේ. ඉස්කෝල දෙකක් තින්ත ගෑවා. මං මෙව්වා මේ Facebook එකේවත් දාලා නෑ හොඳේ. ඔය ඇත්තන්ට මේ කරන්න ඕන හින්දා මං කරපු එකක් කියනවා මිසක්කල්. මං දෑහැට දැක්කා අර පොඩි එවුන් ඇවිල්ලා අර ඩෙස් අත ගානවා. විදුහල්පති කියනවා හාමුදුරුවනේ අවුරුදු 20 ගානකින් ඩෙස් වල තින්ත ගාලා නෑලු. එහෙම ඉස්කෝල දහස් ගණන් තියෙනවා. ඔය වැලිකන්ද පොළොන්නරුව සෙවණපිටිය මනම්පිටිය උතුරේ මඩකලපුව ඔය පල්ලෙහාට එනකොට ඕන තරම් වැසිකිළියට වතුර ටික නෑ. කඳුකරේ පාසල් තියෙනවා. ඉස්කෝලේට කළු ලෑලි තාම තියෙන්නේ බෝඩ් එකක් නෑ. සමහර ළමයි ඉන්නවා ඉස්කෝලේ එන්නේ නෑ පොත් නෑලු. සමහර ළමයි කවදාවත් අර අපි කියන්නේ අර සුවඳ සබන් කියලා දැකලවත් නෑ පින්නතුනේ. අයිස්ක්‍රීම් එකක් කාපු නැති දරුවෝ ඉන්නවා. දලදා වැඳපු නැති අම්මලා තාත්තලා ඉන්නවා. මං මේ ලංකාවේ දානපතීන්ට ආරාධනා කරන්නේ පාසල් දරුවෝ වෙනුවෙන් ලොකු වැඩක් කරන්න. ඒවට යන්න නළලිඳ ගහලා වතුර ටික දෙන්න. ඕන තරම් ගම්වල අම්මලා ඉන්නවා. පින්නතුනේ හයිවේ එකේවත් තව ගියපු නැති කට්ටිය ඉන්නවා. මේ මිනිස්සුන්ට රට ලෝකෙ පෙන්නන්න ජාති ආගම් භේදකින් තොරව සමහර දරුවෝ ඉන්නවා. අදටත් මං දැකලා තියෙනවා පුටුවක් අර විකට් එකට තියාගෙන බෝල ගහනවා. මේ බැට් එකක් ඉස්කෝලේ එක නෑ, ස්ටම්ප් එකක් ඉස්කෝලේ එක නෑ. කණු දෙකට ලණු දෙක ඇදලා වොලිබෝල් ගහනවා. අර දැලක් නෑ එලා ගන්න. ජීවිතේ පුළුවන් තරමින් අනෙකාගේ සමෘද්ධිය වෙනුවෙන් වැඩ කරන්න. ඉඩක් ලැබුණොත් ශාසනය වෙනුවෙනුත් යමක් කරන්න. ඒකක්වත් පුද්ගලයෙක් පෝෂණය කරන ඒවා නෙමෙයි. ඒ තුලින් ප්‍රජාවක් ගොඩනැගෙනවා. ප්‍රඥාව ලැබෙන්නේ ධනය ලැබෙන්නේ කොහොමද? සම්බුද්ධ ශාසනයේ ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක සැරියුත් මහ රහතන් වහන්සේ එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. පුරුදු වෙන්න. පුළුවන් තරම් අනෙකා වෙනුවෙන් කටයුතු කරන්න. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් වැඩ කරන්න. ජාති ආගම් භේදකින් තොරව අනෙකාගේ සුබ සාධනය වෙනුවෙන් වැඩ කරන්න. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ අපේ තරුණ මහත්තුරුන්ගේ ජීවිතවලට ඇවිල්ලා තියෙන අඳුරු කාලය නැති වෙන්න ඕන. අපේ පානදුර සුපර් ෆැෂන් ආයතනයේ අධිපතිතුමා ජනක පීරිස් මහතා හා නිරාශා පෙරේරා මැතිණියගේ අනුග්‍රාහකත්වයෙන් සිද්ධ කරපු මේ ධර්ම දේශනාවේ ආනුභාවයෙන් මේ පානදුරේ මත්ද්‍රව්‍ය නැති වෙන්න ඕනේ. පානදුරේ තරුණයෝ දුෂ්චරිතෙන් වළකින්න ඕනේ. පානදුරේ තරුණයෝ සුචරිතේ හැසිරෙන්න ඕනේ. පානදුරේ තරුණයෝ අනෙකාගේ දුක, අනෙකාගේ වේදනාව, අනෙකාගේ කඳුල, අනෙකාගේ බඩගින්න අඳුරගන්න ඕනේ. මේ පානදුරේ සත්පුරුෂ තරුණ මහත්තුරු හෙට ඉඳන් හොඳ පෞරුෂයක් තියාගෙන ඉන්න ඕනේ. ඔය එක එක මනුස්සයාට පාවිච්චි වෙන්න එපා. එක එක මනුස්සයාගේ අතකොළු වෙන්න එපා. ඔය පොඩි පොඩි දේවල් වලට නහින්න එපා. සමහර තරුණයෝ ඉන්නවා ජීවිතේම අනෙකා වෙනුවෙන් කැප කරලා හොඳ අභිමානකින් තනියම නැගිටින්න. තරුණ මහත්වරුන්ගේ අනාගත ලෝකේ අභියෝග ජය ගන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය සුපර් පැෂන් ආයතනයේ අධිපතිතුමා සිද්ධ කරපු ධර්ම දේශනාවේ ආනුභාවයෙන්, සූවිසි අනන්ත බුදු ගුණේ ආනුභාවයෙන් අපේ මේ පින්වත් තරුණයන්ගේ අනාගත ලෝකය බැබලෙන්න ඕනේ, සමෘද්ධිමත් වෙන්න ඕනේ. මං කියන බණ පදයක් ගානේ මං මගේ හදවතින් පතනවා මේ තරුණ මහත්වරුන්ට කවදාවත් වරදින්න එපා, කවදාවත් රැවටෙන්න එපා, කවදාවත් මින් මනත කාගේවත් මාතෘකා වෙන්න එපා, කාගේවත් අපි වචනවල අඩුලුහුඩුකම් හොයන බාල චරිත වෙන්න එපා. ලැබපු මිනිසත් භවය තුල ඔය තරුණකම තියෙන්නේ බොහොම කෙටි කාලයයි. සබ්බ පාපස්සා කරණං සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා සියලු කුසල් වඩ වර්ධනය කළ යුතුය. පින්වතුනි, ඒතං බුද්ධාන ශාසනං සියලු බුදුවරුන්ගේ අනුශාසනාව පිළිගන්න ජයසිරිමා හාමුදුරුවන්ගේ පිහිටෙන් සියලු තරුණ දරුවන්ට සත්පුරුෂ මහත්වරුන්ට මේ පින්වල ආනුභාවයෙන් අනාගත ලෝකේ අභියෝග ජය ගන්න ජාති ආගම් භේදකින් තොරව ඉස්ලාම් කතෝලික ක්‍රිස්තියානි සියලුම තරුණයෝ සියලු දෙනා ශ්‍රී ලාංකිකයෝ යහපත් රටක් හදන්න තථාගත ධර්මයේ ආభాෂය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.